පළමුවෙන් බිලක් සැකසීම සඳහා ඊට අවශ්‍ය ඊට සුදුසු ප්‍රමාණවත් කොලයක් තෝරාගත යුතුයි. සාමාන්‍යයෙන් බිලක් මුද්‍රණය කිරීමේදී අප නිතර භාවිතා කරන A4 කොලයක් මදක් විශාල නිසා ඒ සඳහා A4 කොලයකට වඩා කුඩා B5 කොලයක් තෝරාගත යුතුයි. එම තෝරා ගැනීම සඳහා පළමුවෙන් මෙම page layout යන විධානය ක්ලික් කර ඒ යටතේ ඇති මෙම size යටතේ ඇති කුඩා ඊහිස ක්ලික් කළ විට මේ ආකාරයේ මෙනු එකක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. එම මෙනු එක තුල අපට දකින්න පුළුවන් මෙහි B5 යනුවෙන් දක්වා තිබෙනවා. එය ක්ලික් කරනු ලබනවා. එය ක්ලික් කළ විට අපට දකින්න පුළුවන් මෙම B5 යන සීමාව වෙන්කොට දක්වා ඇති ආකාරය. එසේනම් අපි මෙම බිල සැකසිය යුත්තේ මෙම කොටස තුල පමණයි. පළමුවෙන් මෙම කොලොම් යාවන මෙම රේඛාව මතට මවුස් එක යොමු කර අවශ්‍ය පරිදි මේ ආකාරයෙන් එය ඩ්‍රැග් කර අවශ්‍ය පරිදි සකසා ගනු ලබනවා. මෙම කොලොම් මේ ආකාරයෙන් ඩ්‍රැග් කර අවශ්‍ය පරතරය තබා ඔබට සුදුසු ආකාරයකට සකසා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ ආකාරයෙන් සකසාගත් පසු මම මෙහි මෙම 1 2 3 යන රෝ මේ ආකාරයෙන් සිලෙක්ට් කර එම සියල්ල එක සෙල් එකක් බවට පත් කරගනු ලබනවා. එක සෙල් එකක් බවට පත් කර ගැනීම සඳහා මම මෙම merge and center යන විධානය ක්ලික් කරනු ලබනවා. එවිට අපිට දකින්න පුළුවන් මෙම කොලම් 4 සහ රෝ 3 එක සෙල් එකක් බවට පත් වූ ආකාරය. ඉන්පසුව මේ තුල ඩබල් ක්ලික් කර අවශ්‍ය අකුරු ටයිප් කරගනු ලබනවා. එම ටයිප් කර අකුරු සඳහා සුදුසු ෆොන්ට් සයිස් එකක් ලබා දීම සඳහා මේ ආකාරයෙන් මෙම විධානය භාවිතා කරනු ලබනවා. එම අකුරු මදක් මහත් කිරීම සඳහා මෙම බෝල්ට් යන විධානය ලබා දෙනු ලබනවා. ඉන්පසුව මෙම 4 වෙනි රෝ එක මේ ආකාරයෙන් සිලෙක්ට් කර මෙම merge and center යන විධානය ක්ලික් කර එයත් එක සෙල් එකක් බවට පත් කරගනු ලබනවා. ඒ තුල ඩබල් ක්ලික් කර මේ ආකාරයෙන් ටයිප් කරනු ලැබුවා. එම අකුරු මදක් මහත් කිරීම සඳහා මෙම බෝල්ට් යන විධානය ලබා දෙනු ලබනවා. ඉන්පසුව මෙම 5 වෙනි රෝ එක මේ ආකාරයෙන් සිලෙක්ට් කර එයත් මෙම merge and center යන විධානය භාවිතා කර එක සෙල් එකක් බවට පත් කරගනු ලැබුවා. ඒ තුල මේ ආකාරයෙන් ටයිප් කර මෙම 6 වෙනි රෝ එකත් මේ ආකාරයෙන් සිලෙක්ට් කර එය එක සෙල් එකක් බවට පත් කර මේ ආකාරයෙන් ටයිප් කරගනු ලබනවා. මේ ආකාරයෙන් ටයිප් කිරීමෙන් පසුව මම මෙම සෙල් සියල්ල එකවර සිලෙක්ට් කර මෙම පිල් යන විධානය භාවිතා කර ඒ සඳහා මේ ආකාරයෙන් වර්ණයක් ලබා දෙනු ලබනවා. වර්ණය ලබා දීමෙන් පසුව මෙම අකුරු වලටත් වර්ණයක් ලබා දීමට එම අකුරු සිලෙක්ට් කර මෙම ෆොන්ට් කලර් යන විධානය භාවිතා කර මේ ආකාරයෙන් වර්ණයක් ලබා දෙනු ලබනවා. මේ ආකාරයෙන් වර්ණය ලබා දීමෙන් පසුව මම මෙම 7 වෙනි රෝ එකේ පළල මදක් අඩු කිරීම සඳහා මේ ආකාරයෙන් ඩ්‍රැග් කර එය මදක් ඉහළට ඔසවනු ලැබුවා. ඉන්පසුව මෙම 8 9 10 යන රෝ 3 කොලම් දෙකක් සහිතව මේ ආකාරයෙන් සිලෙක්ට් කර මෙම merge and center යන විධානයේ යටතේ ඇති මෙම කුඩා ඊහිස ක්ලික් කර ඒ තුලින් merge across යන විධානය ක්ලික් කරනු ලැබුවා. මේ තුල ක්ලික් කර date යනුවෙන් ටයිප් කරනු ලැබුවා. මේ ආකාරයෙන් ටයිප් කර මෙහි දැක්වෙන
මෙම සෙල් තුන සිලෙක්ට් කර මෙම merge and center යන විධානය ක්ලික් කර එය එක සෙල් එකක් බවට පත් කර ඒ තුල ක්ලික් කර මේ ආකාරයෙන් invoice යනුවෙන් ටයිප් කරනු ලැබුවා. ඒ සඳහා මේ ආකාරයෙන් ෆොන්ට් සයිස් එකක් සහ බෝල්ට් යන විධානය ලබා දෙනු ලැබුවා. දැන් අවශ්‍යයි මෙම සෙල් එක තුල මෙම පහළට වී ඇති අකුරු මෙම මැදට ඔසවා තැබීමට. ඒ සඳහා එම සෙල් එක සිලෙක්ට් කර ඒ තුල රයිට් ක්ලික් කර මෙහි දැක්වෙන ෆෝමැට් සෙල් යන විධානය ක්ලික් කරනු ලැබුවා. එහි මෙම ටැබ් වලින් මෙම alignment යන ටැබ් එක යටතේ horizontal සහ vertical යනුවෙන් දැක්වෙනවා. එහි මෙම bottom යන වචනය වෙනුවට මේ තුලින් center ක්ලික් කර OK කරනු ලබනවා. එවිට අපිට දකින්න පුළුවන් මේ තුල අකුරු මැදට වෙන්නට ස්ථානගත වී ඇති ආකාරය. එම අකුරු මේ ආකාරයෙන් සිලෙක්ට් කර මෙම ෆොන්ට් කලර් යන විධානයේ යටතේ වර්ණයක් ලබා දෙනු ලැබුවා. ඉන්පසුව මෙම සෙල් සියල්ල මේ ආකාරයෙන් ක්ලික් කර මෙම බෝඩර් යන විධානය ක්ලික් කරනු ලබනවා. එම බෝඩර් යන විධානය සමග ඇති මෙම කුඩා හිස ක්ලික් කර එහි ඇති මෙම all border යන විධානය ක්ලික් කරනු ලබනවා. ඉන්පසුව මෙම 12 වෙනි රෝ එකේ quantity යන වචනය ටයිප් කිරීම සඳහා QTY යනුවෙන් ටයිප් කරනු ලැබුවා. මේ තුල unit price යනුවෙන් ටයිප් කරනු ලැබුවා. මේ තුල description යනුවෙන් ටයිප් කරනු ලැබුවා. මේ තුල amount යනුවෙන් ටයිප් කරනු ලැබුවා. මෙම සෙල් වල මෙම අකුරු මැදට ගැනීම සඳහා එම සෙල් එක සිලෙක්ට් කර මෙහි දැක්වෙන මෙම alignment වල center යන විධානය ලබා දෙනු ලැබුවා. ඉන්පසුව මේ ආකාරයෙන් සිලෙක්ට් කර මම මේ 34 වෙනි රෝ එක දක්වා ඩ්‍රැග් කරනු ලැබුවා. සිලෙක්ට් කර මෙහි දැක්වෙන මෙම border යන විධානය යටතේ මෙම all border යන විධානය ලබා දෙනු ලැබුවා. ඉන්පසුව මෙම 35 වෙනි රෝ එකේ කොලම් තුනක් මේ ආකාරයෙන් සිලෙක්ට් කර එය merge and center යන විධානය භාවිතා කර එම කොලම් තුන එක සෙල් එකක් බවට පත් කරගනු ලැබුවා. ඒ තුල total amount යනුවෙන් ටයිප් කරනු ලැබුවා. ඉන්පසුව මෙම රෝ එකේ කොලම් හතරම සිලෙක්ට් කර මෙම all border යන විධානය භාවිතා කර ඒ සඳහා අවශ්‍ය බෝඩර් එක ලබා දෙනු ලැබුවා. මෙම total amount යන සෙල් එක මේ ආකාරයෙන් සිලෙක්ට් කර ඒ සඳහා මෙම fill color යටතේ මේ ආකාරයෙන් වර්ණයක් ලබා දෙනු ලැබුවා. මේ තුල ඔබට අවශ්‍ය ඕනෑම කොටසක් ටයිප් කර ගැනීමේ හැකියාව තිබෙනවා. මම ඒ තුල මේ ආකාරයෙන් සිලෙක්ට් කර එය එක සෙල් එකක් බවට පත් කරගනු ලැබුවා. ඒ තුල මේ ආකාරයෙන් ටිප්පේලි දෙකක් ටයිප් කරගනු ලැබුවා. ටිප්පේලි දෙක ටයිප් කර ගැනීමෙන් පසුව මෙම ඉන් පහළ රෝ එක මේ ආකාරයෙන් සිලෙක්ට් කර එයත් එක සෙල් එකක් බවට පත් කරගනු ලැබුවා. ඒ තුල මේ ආකාරයෙන් ටයිප් කරගනු ලැබුවා. ඒ අනුව ඔබට මේ ආකාරයේ බිල් ආකෘතියක් සකසා ගැනීමේ හැකියාව තිබෙනවා. මේ ආකාරයෙන් සකස් කරගන්නා ලද මෙම worksheet එක තුල මෙහි දැක්වෙන මෙම sheet 1 මත ඩබල් ක්ලික් කර එම sheet 1 invoice යනුවෙන් නම් කරනු ලැබුවා. ඉන්පසුව මෙම sheet 2 මත ඩබල් ක්ලික් කර ඒ තුල invoice data යනුවෙන් නම් කරනු ලැබුවා. මෙම invoice data තුල A1 සෙල් එක ක්ලික් කර ඒ තුල invoice number යනුවෙන්ද B1 තුල name යනුවෙන්ද C1 තුල date යනුවෙන්ද D1 තුල amount යනුවෙන්ද නම් කරනු ලැබුවා. එම සෙල් තුල
මෙම වචන සෙල් එක මැදට ගැනීම සඳහා මෙම එලයින්මන්ට් වල සෙන්ටර් යන විධානය භාවිතා කරනු ලැබුවා. ඉන් පසුව මේ ආකාරයෙන් මෙම සෙල් සිලෙක්ට් කර මෙම බෝඩර් යටතේ ඕල් බෝඩර් ක්ලික් කර ඒ සඳහා බෝඩර් එකක් නැත්නම් රූලක් යොදා ගනු ලැබුවා. මේ ආකාරයෙන් සකසාගත් මෙම ඉන්වොයිස් එක සේව් කිරීම සඳහා මම සේව් යන විධානය ලබා දෙනු ලැබුවා. සේව් යන විධානය ලබා දීමෙන් පසුව මතුවන මෙම ඩයලොග් බොක්ස් එක තුල ෆයිල් නේම් ඉදිරියේ අවශ්‍ය නමක් ටයිප් කර save as type යටතේ මෙහි දැක්වෙන මෙම Excel macro enable workbook යන ෆෝමැට් එක ක්ලික් කරනු ලැබුවා. ඒ ආකාරයෙන් Excel macro workbook එකක් ලෙස මෙම workbook එක අවශ්‍ය තැනක සේව් කරගනු ලැබුවා.